ඉසුරු මනුජ රැප් බෝයි. Yeah, 94 අගති ඉපදුන කොළඹ. එදා ඉඳන් තිබුණේ දෙපොතුල ගැවුණු පොළොව. හැංගිලා තිබ්බ හැම දේම හදවතේ ආස කොනක. කරපු කියපු ගලපලා එලෙස මං ලිව්වම පොතක මොකද්ද? දෙන ගහපෙන මුලි දළුවා. ඉනදුල්ල හුඟ දුර දැම්මව අල්ලා. මගේ පිටම බනිස් කලගුණ පස් පන්නයි. අපි නයි අපි මගයි තෙරනකොට කල් තම මතකයි දැකපු හීන පොඩි බෙල්ලේ දාගෙන කැරකෙන දිලිසෙන මාලේ රස්තියාදු තාලේ විභාග ලිව්ව පාරේ සමත් වුණ සමජ්ජේ ඉහිලිම කෙටි කාලේ දැන් මැරුණට කාලේ දුකක් නෙමෙයි හිතේ පසු තැවිලා නැහැ විඳ හිත ජීවිතේ කිව්වේ මගේ නමත් උඩිහිලා රැප් පොතේ ලිව්වේ ඒ කොළ රඟ කොර සොහොන් ගොතේ. එළියට එළියට කවදද මගේ හින යන්නේ මුඩුකුවේ එළියට අහන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුකුවේ එළියට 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 කවදද මගේ හින යන්නේ මුඩුකුවේ එළියට අහන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුකුවේ එළියට කියලා දෙන්න අද මුල ඉඳ පෙළියට අලු වලියට තිබ්බ ගින්න ගන්න එළියට. දන්නේ නැති ළමයි සිප වහලා ඉන්න සඳ ඔළුවට උණ්ඩ රචන මගේ සට පට වැදුනති ඔලු කට්ට කුඩු පට්ට කට කටත් කියවේ අඩෝ මේක පට්ට ගලපන්න වඩා කට වෙනක මොට්ට කලබන පිස්සු කලබනනේ ඩොක්ටර්ම බෙහෙත් කොල්ලන්ට හඳිගනේ බහින ඕනේ නෑ ලෙඩ වගේ කෙලෝ වගේ නහින අනුන්ට කහින පිටිපස්සේ අනින බනිනවා දෙන මගේ ලෙඩ ගහනේ උන්න බහින. විශ්වාස කරන්න පුළුවන් කවද? කැපිලි කෙටිලි ගරහිලි පිරිතිලා මමත. මට වැරදුද මට ගත්තේ කවුද ඉන්නේ ගාවට? තිබ්බ කොලේ අතේ කරු කරු පස්සේ ඉන්නේ පාවට. වෙලාවට කලාවට ඇදිලා ලතාවට. දමට මරචි අහුණු සුරංගනා කතාවට. සියුසුන ඔටුන්න එපා අසිපත එපා මට. බලපන් වල කපුණු හෙට ඉඳි දෙපයට. එළියට එළියට කවදද මගේ හින යන්නේ මුඩුකුවේ එළියට? අහන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුකුවේ එළියට? එළියට එළියට කවදද මගේ හින යන්නේ මුඩුකුවේ එළියට? අහන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුකුවේ එළියට? කිව්වා කැපුවත් බොරු නෙවෙ ඇත්ත සිද්ධි. ඉසුවම රැබ්බිම උඩ බල ඉද්දි. මම ඉන්නේ සැපේ ලෝකෙ කැරකෙන බොල පදින්න මුඩුකු එළියට එද්දි. කතා කරන්න එපා අවසර එපා මගේ වඩ බන්දත් නවතින්නේ නෑ මගේ කට උඩටම ගියත් වැටුණත් යට අඩියට වෙනස් වෙන්නේ අච්චු බලගනි හරියට ඉලක්ක දෙක හෙට පත්තරේ බලපන් අකුරු හතර ළඟ තොපිලා ගහපන් සැරවද වලින් ඔවදන් අහපන් කියපන් ඇත්ත බොරු හිල පිට වහපන් කරු බොරු මුන් දන්නව ඇත්ත මෙහි චණ්ඩි පිළි යඳල මගේ පැත්ත පිළිගන්නේ නමය දුරක දෙක ඇත්ත ලියවන්න මං අන්තිම කැමැත්ත වැරැද්ද තමයි ඇත්ත බලන්ට දැමීම පිටිපස්සේ ඇනීම නැති තැන කැපීම කරන ළමගේ ලාපට නිවුට වෙන සීම එදට තමයි ඇත්ත මට සැනසීම. එළියට එළියට කවදද මගේ හින යන්නේ මුඩුකුවේ එළියට? අහන්නේ නැද්ද දෙවියන්ට කවදද මාව ගන්නෙ මේ මුඩුකුවේ එළියට? එළියට එළියට කවදද මගේ හින යන්නේ මුඩුකුවේ එළියට? අහන්නේ නැද්ද දෙවියට කවදද මාව ගන්නෙ මේ මුඩුකුවේ එළියට?.